ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි Midjourney AI platform එක හරහා ඔයා create කරන creation sell කරන්න පුළුවන්ද? මේකේ copyright පසුබිම මොකක් වගේද? ඉතින් මේ ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. දිගටම එකතු වෙලා එන්න. ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ CREATIVEARTLK YouTube channel එකත් එක්ක. subscribe කරේ නැත්නම් මේ දැන්ම අපිව subscribe කරලා set වෙන්න වීඩියෝ එකේ දිගටම. Rolling action! You are watching CREATIVEARTLK. Midjourney කියන platform එක ගැන මම විශ්වාස කරනවා ඔයාලට අමුතුවෙන් පැහැදිලි කරලා දෙන්න දෙයක් නැති වෙයි. ඒකට reason එක තමයි මේ වෙද්දි ඔයාලගේ මේ creations මේ AI platform එක හරහා කරගෙන තියෙනවා. Basically Midjourney කියන්නේ Discord base කරගෙන Discord එක through අපිට අපේ keywords ටික දීලා අපිට කැමති creation එකක් කරගන්න පුළුවන් AI platform එකක්. ඉතින් ඇත්තටම Midjourney platform එකෙන් අපි AI image එකක් create කරගද්දී Midjourney platform එකට අපි දෙන rights මොනවාද? අපි දෙන rights basically ඔයාලට කිව්වොත් අපි Midjourney එකේ මොකක් හරි creation එකක් කරනවා නම් Midjourney එකට සහ ඒකේ ඉන්න creators ලට හැකියාව තියෙනවා ඔයා කරන creation එක නැවත re-edit කරන්න, republish කරන්න මේ වගේ ඕනම දෙයක් ඔයාගේ creation එකට කිරීමේ හැකියාව තියෙනවා. ඒකට reason එක තමයි ඔයාලා මේ platform එකට log වෙද්දී ඔයාලා agree වෙන license agreement එක. ඊටත් අමතරව මේ platform එක open community එකක්. ඒ කියන්නේ ඕන කෙනෙක්ට ප්‍රසිද්ධියේ තමන්ගේ creations කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා දෙන keywords, ඔයා දෙන description, ඔයා දෙන resources, images වගේ දේවල් එයාලට use කරන්න permission හම්බ වෙනවා එයාලගේ AI training වැඩවලට. ඊළඟ point එක ගැන කතා කරොත් ඔයාට ලැබෙන rights මොනවාද ඔයාගේ creation එකක් සම්බන්ධව. අපි හිතමු Midjourney platform එකෙන් මොනවා හරි keywords දීලා මොකක් හරි creation එකක් කරනවා. ඉතින් ඔයාට මේක resale කරන්න පුළුවන්ද? නැත්නම් client කෙනෙක්ට sell කරන්න පුළුවන්ද? ඕනම විදිහකින් sell කරන්න පුළුවන්ද? ඉතින් මේක depend වෙනවා categories දෙකක් මත. Midjourney platform එකේ ඔයාලට limited time එකක් තමයි හම්බ වෙන්නේ creations කරගන්න. එතනින් පස්සේ ඔයාලට සිද්ධ වෙනවා membership එකක් මිලදී ගන්න. ඔන්න ඔතනින් තමයි categories දෙකට බෙදෙන්නේ. ඒ කියන්නේ premium memberships ගත්ත usersලා සහ non membership usersලා. ඉතින් මෙතනින් ප්‍රධාන වශයෙන්ම අපි මුලින්ම කතා කරොත් non membership usersලා. ඒ කියන්නේ අපි හිතමුවා මේ platform එකට log වෙලා free creations කරගන්නවා. ඉතින් මේ creations ඔයාලට ඕනම තැනක publish කරන්න පුළුවන්. ඒක re-edit කරන්න පුළුවන්. ඔයාලට ඕනම keyword එකක් දීලා මේකත් එක්ක play කරලා බැලීමේ හැකියාවක් තියෙනවා. හැබැයි ඔයාට මේක resell කරන්න පුළුවන්ද? සරලවම කිව්වොත් ඔයා මේ Midjourney platform එකකින් create කරගන්න AI images use කරලා income එකක් හොයන්න පුළුවන්ද? ඇත්තටම technically බැලුවොත් Midjourney platform එකකින් කියන විදිහට ඔයා membership එකක් අරගෙන නැත්නම් ඔයාට හැකියාවක් නැහැ ඒක resell කරන්න නැත්නම් commercial purposes වලට use කරන්න. ඒකට reason එක තමයි ඔයා free account එකක් use කරනවා නම් ඔයාට හම්බ වෙන්නේ Creative Commons non-commercial attribution license එකක්. ඒ කියන්නේ ඔයාට මේක ඕනම තැනක publish කරන්න පුළුවන්, ඔයාට post කරන්න පුළුවන්, මේ වගේ ඕනම දෙයක් කරන්න පුළුවන්. හැබැයි මේක through කිසිසේත්ම income එකක් හොයන්න බැරි license එකක් තමයි මේකට ඔයාට හම්බ වෙන්නේ default license එක විදිහට. හැබැයි මේ කතාව ටිකක් වෙනස් වෙනවා. අපි හිතමු ඔයාට free දෙන chances ටික ඔයා use කළා ඔයා මේ platform එකට interested. ඔයාට හිතනවා membership එකක් අරගෙන මේ platform එක තවදුරටත් පාවිච්චි කරන්න. ඔන්න ඔයාට පුළුවන් memberships ගන්න Midjourney platform එකෙන්. එතකොට ඔයාලට rights හම්බ වෙනවා මේක resell කරන්න වගේ දේවල් කරන්න. ඒ වගේම තමයි Midjourney එකේ මාසෙක $10ක් ගෙවන package එක ඔයා purchase කරොත් membership එකක් විදිහට commercial license එකක් ගන්නත් පුළුවන් සහ ඔයාට chatbot කෙනෙකුත් ඔයාට private chatbot කෙනෙකුත් හම්බ වෙනවා. Midjourney platform එකේ agreement form සහ ඔයාට copyright සම්බන්ධව මොනවාද ඔයාට හිමි වෙන වරප්‍රසාද ඇතුළත් සම්පූර්ණ document එක මම description එකේ ඔයාලට දාන්නම්. ඒක ඔයාලට පුළුවන් කියවලා බලලා හොඳ ID එකක් ගන්න. ඒ වගේම තමයි Midjourney එකේ price list එකත් මම අනිවාර්යයෙන්ම link එකක් දානවා description එකේ. ඒක through ගිහිල්ලා බලන්න පුළුවන් Midjourney plan එකක් ඔයාලට ගන්න ඕන නම් price සහ ඔයාලට හම්බ වෙන features මොනවාද කියලා. ඒ වගේම තමයි මම දැකලා තියෙනවා ගොඩ දෙනෙක් Fiverr, Upwork වගේ sites වල වැඩ කරනවා. හැබැයි ප්‍රධාන වශයෙන් මේ අය කරන්නේ order එක ගන්නවා. order එක අරගෙන මේක outsource කරනවා. ඒ කියන්නේ වෙන පාර්ශවයකට දීලා design එක create කරගෙන තමුන් සමහරලාට creation කරනවා. එතකොට ප්‍රධාන වශයෙන්ම ඔයාගේ design එක වෙන කෙනෙක් හදලා දෙනවා. ඔයා ඒක collect කරගෙන ඔයා Fiverr එකේ client එක submit කරලා payment එක අරගෙන ඒකෙන් කොටසක් ඔයා outsource කරපු නැත්නම් ඔයාගේ partnerට දෙනවා. ඉතින් අපිට හැකියාව තියෙනවා අපි පුද්ගලයෙක්ව මේ පාර්ට්නර්ට ගන්නවා වෙනුවට අපිට පුළුවන් AI එකක් hire කරන්න. ඒ කියන්නේ Midjourney වගේ platform එකක membership එකක් අරගෙන මාසෙට ගාණක් දීලා අපිට පුළුවන් ඒ customerගේ requirements වලට අනුව creation එකක් කරගෙන AI එක through අපිට මොන හරි එකේ වෙනස්කම් කරන්න පුළුවන් නම් ඊට පස්සේ අපිට පුළුවන් මේක client submit කරන්න. ඉතින් එහෙම අපිට විදිහක් හදාගන්නත් පුළුවන්. මම කලින් කිව්වේ අර copyright issue එක අපි හිතමු Midjourney එකකින් අපි මොකක් හරි image එකක් create කරලා මේක client කෙනෙක්ට sell කරනවා.
කරනවා. සෙල් කරද්දී මේ client මොකක් හරි platform එකක digital platform එකක මේක upload කරනවා. අන්න එතනදී මොකක් හරි copyright issue එකක් ආවොත් ඒ client නැවත ඔයාව සම්බන්ධ කරගන්නවා. මට මේකේ copyright issue එකක් තියෙනවා. මට මොන වගේ license පසුබිමක්ද මේ creation එකට ඔයා දෙන්නේ කියලා. එතකොට ඔයා ප්‍රීමියම් මෙම්බර්ෂිප් එකක් අරන් තියෙනවා නම් Midjourney වගේ platform එකක කිසිම බය වෙන්න දෙයක් නැතුව ඔයාලට ඒ license එක submit කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි අපි හිතමු free create කරගත්ත images මොනවා හරි දෙයකට copyright issue එකක් ආවා කියලා අන්න එතනදී පොඩි issue එකක් තියෙනවා. මොකද Midjourney එකේ technically කියලා තියෙනවා මේක Creative Commons non commercial attribution license එකක් තියෙන. ඒක නිසා අපිට commercial වැඩවලට use කරන්න බෑ. මුදල් ලිපීමේ වැඩවලට use කරන්න බෑ. හැබැයි අපිට මේක publish කරන්න repost කරන්න වගේ දේවල් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි basically AI platforms වලට විශේෂයෙන්ම Midjourney වගේ platform එකක copyright වටපිටාව තියෙන්නේ. ඉතින් මීට වඩා in detail දේවල් තියෙනවා. ඒ දේවල් ඔයාලට බලන්න පුළුවන් හොඳටම කියවලා මම Midjourney එකට අදාළ agreement form සහ copyright සම්බන්ධ දේවල් තියෙන document එකේ link එක ඔයාලට දානවා. ඒ document එක කියවලා ඒක ගැන තව informations ඔයාලට වැඩිදුර දැනගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි pricing list එකත් මම description එකේ note down කරලා තියන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම Midjourney ගැන copyright සම්බන්ධව ගැන ඔයාලට මීට වඩා idea එකක් තියෙන්න පුළුවන්. ඒ idea එක අනිවාර්යයෙන්ම comment කරන්න. ඒ වගේම මම මීට කලින් special content එකක් කරලා තියෙනවා copyright සම්බන්ධව. copyright license ගොඩක් තියෙනවා. ගොඩක් විදි වලින් තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම මම explain කරලා content එකක් මෙන්න මේ section එකේ දැන් අපි වෙනවා. ඔයාලට පුළුවන් ඒක click කරලා ඒ content එකත් බලන්න. ඉතින් අයිතලු tutorial එකක් කරන්නේ මේ බලාපොරොත්තු වෙතු මම sign out වෙනවා. මම Steve Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.